සෙනසුරාදා නිවාඩු දවසේ කට්ටියත් එක්ක ආතල් එකේ රවුමක් ගන්න තැනක් හොයන කෙනෙක්ද? එහෙනම් තියෙනවා සුපිරි තැනක්. ගිහිල්ලා බලමු. දැන් මෙතන තාම ටිකට් ගන්න තියෙන්නේ මෙතනින් තමයි. මෙන්න මෙතනින් නිව් ඕඩර් එක බලුවා පස්සේ අපිට ටිකට් එක ගන්න පුළුවන්. කෑෂ් නම් කෑෂ්, ක්‍රෙඩිට් නම් ක්‍රෙඩිට්. ඉතින් මං ටිකට් එක ගත්තා. යන්. ඉතින් මේ ඇක්වේරියම් එක තියෙන්නේ ජෙරුසලම් සූ එක තියෙන පාරෙමයි. සූ එක පහු කරලා මීටර් 150 200ක් විතර ඈත යන්න ඕනේ ඇතුළට. ඇතුළට ගියාම තමයි මේ තැන පිහිටලා තියෙන්නේ. හොයාගන්න ලේසියි. ඔන්න ඉතින් ඇතුළට ආවට පස්සේ මේ විදිහට තමයි ඉතින් කට්ටිය ඇවිල්ලා ඉන්නවා. කොහෙද දන්නේ නෑ නම්බර් එක අපි යන් පිළිවෙලට යන් නම්බර් එකේ පිළිවෙලට. මං හිතන්නේ මේ වෙන්න ඕනේ නම්බර් එක. ඉතින් ඇතුළට ආවම මේ මුලින්ම තියෙන එක තමයි මේ. මොකද මේ මාළු ජාතිය. ස්කූලින් මාළු තමයි මේ ඉන්නේ. මෙන්න තියෙනවා ඩොල්ෆින් කෙනෙක්ගේ ඇට සැකිල්ලක්. Come on dolphin. Dolphin කෙනෙක් සාමාන්‍ය මේ විදියට තමයි. මෙන්න තියෙනවා ගල් මා මොකද උන්ට කියන්නේ ගල් මාළු. මම කියන නම දැන් කිය අම්මට උඩු අන්න සර්පයක් ඉන්නවා. පේනවා සර්පයා.